බලාපොරොත්තු, අපේක්ෂා, සිහින මොහොතකින් අපේ ජීවිතවලට අභියෝග කරනවා. සිංහ දේශයේ උපන් ශ්‍රී ලාංකික අපිට අභියෝග කියන්නේ නూరు දෙයක් නෙවෙයි. ශ්‍රී ලංකාව දක්ෂිණ ආසියානු සාගරයේ මුතු ඇටය, ඉන්දියන් සාගරයේ මුතු ඇටය. ලෝකයේ කොහේ හිටියත් අපේ මව්බිමේ ශාස්ත්‍රීයත්වය, ගාම්භීරත්වය, ප්‍රෞಢත්වය, ඉපැරණි සංස්කෘතික දායාද අපේ සිත් සතන් තුළ ඇති කරන්නේ නොබිඳෙන සබැඳියාවක්. ඒ නිසාම ලද ඇසිල්ලෙන් මව්බිමේ පහස ලබන්න අපි ඇඟිලි දින ගනින්නේ කොයිතරම් ආසාවෙන්ද? ලෙන්ගතුකම, ආගන්තුක සත්කාර, අපේම උරුමයන්, දායාදයන් අනාගතයට රැගෙන යන්න, ජාත්‍යන්තරය දිදුලවන්න මේ විදිහට පියවර තියන්නෙත් ඒ නිසාමයි. පොළොවේ මුතුමැණික් තරමටම සුන්දර ස්වභා සෞන්දර්යය, අපේකම, ලාංකික සංස්කෘතිය ලෝකයේ අනෙක් රටවලට වඩා ඉහළින් ඉතිහාසය තුළ අපේම අනන්‍යතාවක් සනිටුහන් කර අවසන්. ඉන් ඔබ්බට යමින් මේ ශීත ෆින්ලන්තයේ ඉඳන් අපේම හෙළ කලාව තවදුරටත් රැකගනිමින් එය මතු පරපුරට දායාද කරලීම වගකීමක් කරගනිමින් තබන්නා වූ මේ පියවර ඉතාමත් සුවිශේෂී. ශ්‍රී ලාංකේය ප්‍රෞಢ ඉතිහාසය සමග බැඳුණු අපේම සංස්කෘතිය, දේශීය නර්තන කලාව, දේශීය සංගීතය සහ දේශීය කලාව මේ ෆින්ලන්තයේ දරු පරපුර වෙත දායාද කිරීමේ තවත් සමාරම්භක අවස්ථාවක් මේ. නිසි ලෙස ක්‍රමානුකූලව සැලසුම් සහගතව හොඳම දේ හරිම විදිහට පුංචි දරුවන්ට තිළිණ කරන්න ශ්‍රී ලාංකේය නාමය ලෝකයේ බබලවන්න ශ්‍රී ලංකා ෆවුන්ඩේෂන් ෆින්ලන්ඩ් අපිත් එක්ක එකතු වෙන්න ඔබ සැමට ගෞරවයෙන්.